ඊට පස්සේ තියෙන මාතෘකාව තමයි කියන්නේ දැන් අපි ඉස්සෙල්ලා සාකච්ඡා කරා කියන්නේ එක පොපියුලේෂන් එකකට අදාළව අපි කොහොමද mu වගයන් සලකන්නේ කියන්නේ mu වගේ කොහොමද අපි එස්ටිමේට් කරගන්නේ සිග්මා එක දීලා තියෙද්දි සහ සිග්මා එක දීලා ඒ කියන්නේ සිග්මා එක දත්තයක් විදිහට දීලා තියෙද්දි වගේම නොතියෙද්දිත් අපි ගණන් ඒ කියන්නේ ගණන් හැදුවා. දැන් මෙතනදී බලමු මම 1 minus alpha 100% confidence interval for mu 1 minus mu 2 when sigma 1 and sigma 2 are known. මෙතන අදහස් කරන්නේ ඒ කියන්නේ මෙතන ඇත්තටම ඒ කියන්නේ population දෙකක් සලකනවා. population දෙකක් සලකලා එම population දෙකේ මධ්‍යයන් ඒ කියන්නේ මුළු population ඒ කියන්නේ මොනවා හරි population දෙකක්. එතකොට population දෙකක් කිව්වහම දැන් හිතන්න light bulb නිෂ්පාදනය කරන company දෙකක් කියලා හිතන්නකෝ. එතකොට අන්න ඒ වගේ මෙතන population එකක් තියෙනවා. එන්න මෙතන අපි ඇත්තටම population දෙකක් සලකනවා. එතකොට මෙතන light bulb එක නිෂ්පාදනය කරනවා ඒ සමාගම හරි එක සමාගම නැත්නම් ඊට පස්සේ දෙක සමාගම. එතකොට අන්න ඒ වගේ නිෂ්පාදනය කරනවා නම් මේගොල්ලෝ වෙනම මේගොල්ලන්ගේ ලයිෆ් ටයිම් එක බලනවා. මේගොල්ලෝ වෙනම ලයිෆ් ටයිම් එක බලනවා. එතකොට හිතන්න අපිට දත්ත දෙනවා. අපි ඊට පස්සේ බලනවා කම්පෙයාර් කරලා හොඳම කියන්නේ මීන් ලයිෆ් ටයිම් එක තියෙන්නේ කෝකේද කියලා අපිට මෙන්න මේ විදිහට ගන්න පුළුවන් යන්නේ. ඒක තමයි මෙතනදී අර අන්තරයන් නැත්තර මෙතන ඩිෆරන්ස් එකන්නේ mu 1 minus mu 2 when sigma 1 and sigma 2 are known. ඒ කියන්නේ මෙතන population 1 එකට දාලා mu 1 සහ mu 2 අතර ඒ කියන්නේ එතන තියෙන ඒ කියන්නේ ඩිෆරන්ස් එක කොහොමද කියන එක තමයි අපි මෙතන ගණන් වලදී හදන්නේ. එතකොට sigma 1 මෙතන දීලා තියෙනවා, sigma 2 දීලා තියෙනවා. එතකොට මම කතා කරා sampling distribution එකේදී මෙන්න මේ එතකොට අපි මෙන්න මේ අපි මම කතා කරා මෙන්න මේක. එතකොට මේක මෙන්න මේ මගින් තමයි මෙන්න මෙතන මේ අර කලින් මෙන්න මේ විදියට අගයන් මෙන්න මේ අගය ගන්න ඕනේ. මෙන්න මේ මෙතනින් තමයි ගන්න ඕනේ. එතකොට මම එතෙන්ට එන්නම්. මෙතනින් විස්තර කරගෙන එතකොට මෙතනින් අපි දන්නවා මෙන්න මේක මම sample distribution එක කතා කරා. මේකේ difference එක ඒ කියන්නේ sample mean වල difference එක මෙන්න මේ normally distribute වෙලා තියෙනවා mu s bar 1 minus s bar 2 සහ sigma s bar 1 minus s bar 2 අතර. එතකොට s bar 1 minus මෙතනදී අර කලින් කිව්ව විදිහට අපි මම කිව්වා s bar තමා point estimate එක mu වල. ඒ වගේ මෙන්න මෙතන s bar 1 minus s bar 1 minus s bar 2 තමා point estimate එක මොකේද mu 1 minus mu 2 වල. එතකොට මේක තේරෙනවද මම? එතකොට අර point estimate එක ආපු විදිය ඊට පස්සේ මේ population දෙක සලකලා මේ population දෙකෙන් random sample ගන්න. ඒ කියන්නේ ගන්න random sample ඉහත population දෙකේ හිතන්න මේකෙන් ගත්තා n1 මේකේ sample size එක n2 ගත්තා. හරිද? එතකොට mu s bar 1 minus s bar 2 සමානයි mu 1 minus mu 2 කියලා අපි දන්නවා. sigma s bar 1 minus s bar 2 සමාන වෙන්නේ square root sigma 1 squared බෙදීම n1 plus sigma 2 වල squared බෙදීම n2 කියලා අපි දන්නවා. මේවා තීරිය තියෙන සමීකරණ. එතකොට අපි දන්නවා z එක අපි කලින් හිව්වේ කොහොමද s bar minus mu s bar වගේ sigma s bar එහෙම විදියට මෙන්න මෙතෙන්ට ආදේශ කරලා මේ විදියට ගන්න පුළුවන්. යනුව මෙන්න මෙතනින් කොහොමද අපි ෆයිනල් ආන්සර් එකට යන්නේ. එතකොට මෙන්න මේ විදියට මෙන්න මේක z නේ සමාන වෙන්නේ මේක z සමානයි. එතකොට මෙන්න මෙතන z තියෙන මොනවා ගැන දෙක අතරද මෙතන දෙනවා අපිට 1 minus alpha 100% confidence හරි මොනවා හරි දෙනවනේ 1 minus alpha confidence එකක්. එතකොට alpha වලින් මෙන්න මෙතන එනවා z alpha by 2 වෙනවා. එතකොට අන්න ඒක ව්‍යාප්ත වෙලා තියෙන z අතර යන z සමාන වෙන්නේ මේකට මේක මෙතෙන් ආදේශ කරා. ඊට පස්සේ අර කලින් කිව්ව විදිහට මෙතන x bar වලින් මේක ගුණ කරා. එතකොට අන්තිමට මේ කියන්නේ මෙහෙම ගුණ කරා මෙහෙම ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට ආගයන් මෙන්න මේක මෙතෙන්ට ආදේශ කරලා මේක මෙතෙන්ට ආදේශ කරලා මේව තෘප්ත කරන්න අවශ්‍ය නැහැ. ගානට කෙලින්ම දාන්න පුළුවන් මේක. එතකොට මෙන්න මේව ආදේශ කරලා මෙහෙම යවලා ඔක්කොම කරලා එතකොට අන්තිමට එන probability එක s bar 1 minus s bar 2 minus z alpha by 2 square root sigma 1 squared බෙදීම මෙන්න මේක කියලා එනවා. එතකොට මෙන්න මේක තමයි final answer එක. එතකොට මෙතනදිත් අපි තේරුම් ගන්න ඕන දේ තමයි දැන් මෙතනදිත් අර ඉස්සෙල්ලා වගේම දැන් probability එක අපි ඉස්සෙල්ලා ගණන් වල මෙතන x bar තිබ්බේ එහෙම difference එකක් නෙමෙයි. නමුත් මෙතන මෙහෙම තියෙනවා. එතකොට minus z alpha by 2 මෙතන අර sigma බෙදීම root එන්නේ. අර ඒ වගේ මෙතෙන්ට අර මෙතන අර සංයුත්තනේ බලන්නේ. සංයුත්ත පද ටිකක් අර එකතු වෙලා විතරයි තියෙන්නේ. එතකොට සාමාන්‍ය pattern එකමයි. එතකොට අපිට අන්තිමට එන්නේ 1 minus alpha. එතකොට දැන් මෙතනදී සමහර වෙලාවට දැන් අපිට ගණන් වලදී අර sigma සහ s පැටලෙන්න පුළුවන්. ඒ කියන්නේ sigma කියන්නේ මොකද්ද population එකට අදාළ මේ
ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක s කියන්නේ සාම්පල් එකට අදාළ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක. එතකොට මේ දෙක පැරලෙන්න පුළුවන්. නමුත් අර n එක n greater than 30 වුණොත් සිග්මා සැලකුවොත් s සැලකුවොත් ප්‍රශ්නයක් නැහැ. මොකද සිම්බල් එක විතරයි වෙනස් වෙන්නේ. මොකද අපි මම අර කලින් කිව්වේ අර n එක 30ට වඩා වැඩි අවස්ථාවල මොකද්ද අපි z alpha by කියන්නේ z distribution එකෙන්මනේ ගන්න. එතකොට අර සිග්මා වෙනුවට s ආදේශ වෙන එක විතරයි නුනේ. අර අන්න ඒ වගේ ඒලාට ප්‍රශ්නයක් නැහැ. එතකොට අර මෙතනදී අර සිග්මා 1 සහ සිග්මා 2 unknown වූ ඊටද ඒ කියන්නේ මම අර කලින් කිව්වේ ඒ කියන්නේ සිග්මා 1 එකයි සිග්මා 2 එකයි අපි දන්නේ නැති වුණත් මේ භාවිතා කරන්න පුළුවන් n එක 30ට වඩා වැඩි වුණොත්. කියන්නේ මම අර කලින් කිව්වා මම කලින් විස්තර කරේ බං අර මේක unknown අවස්ථාවේ වුණත් 30ට වඩා වැඩි වුණොත් අපිට මේක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ සිග්මා මම මේ කතා කරලා තියෙන මොන අවස්ථාවටද μ1 μ2 සිග්මා 1 එකයි සිග්මා 2 එකයි දන්න අවස්ථාවට. සිග්මා 1 එකයි සිග්මා 2 යොන්න අපි දන්නේ නැහැ. නමුත් මේකේ සාම්පල් එක 30ට වඩා වැඩි වුණොත් කියන්නේ මෙතන unknown අවස්ථාවේ නම් අර කලින් අවස්ථාවේ වගේ අනිවාර්යයෙන්ම සාම්පල් එකට අදාළ ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක දීලා තියෙනවා. එතකොට ඒ වෙලාවට මෙතෙන්ට සිග්මා 1 වෙනුවට S1 මේ විදිහට ආදේශ කරගෙන S1 එක මෙතන දැම්ම S2 දැම්ම මෙතනත් S1 S2 දැම්ම අන්න ඒක 30ට වඩා වැඩි අවස්ථාවට සිග්මා දන්නේ නැති වුණත් අපිට දාන්න පුළුවන්. අන්න ඒකයි මම මෙතනදි කිව්වේ සිග්මා හා S පැටලෙන්න පුළුවන්. නමුත් n එක 30ට වඩා වැඩි නම් සිග්මා සැලකුවොත් S සැලකුවොත් ප්‍රශ්නයක් නැහැ. මොකද සිම්බල් එක විතරයි වෙනස් වෙන්නේ. එකම අගයන් ආදේශ වෙන්නේ. මොකද අපි එකම සූත්‍රයක් තියෙන නිසා. හරිම ඊට පස්සේ ගානකට යන් example එක කියලා තියෙනවා බං an experiment was conducted to compare the productivity of two machines. Machine 1 was observed for 40 hours and machine 2 was for 50 hours. The average productivity of items per hour and the standard deviation for each machine is recorded below. يعني මෙතන කියලා තියෙනවා experiment එකක් conduct කරලා තියෙනවා productivity of two machine. කියන්නේ productivity එක compare කරන්න. machine දෙකක් තියෙනවා. machine දෙක යම් item එකක් කියන්නේ produce කරනවා. ඒකේ productivity එක compare කරලා තමයි කරන්නේ. අපි ඒකට මම කියවන අර කලින් විදියට අර light bulb මම මෙතන කිව්වර මේකේ ඒ කියන්නේ life time එක compare කරන්න තමයි වගේ. ඒ කියන්නේ මෙතනදී මොන හරි ඒ කියන්නේ produce කරන machine දෙකක් තියෙනවා. ඒ machine දෙකේ productivity එක compare කරලා තමයි කරන්නේ. එතකොට machine 1 was observed for 40 hours. ඒ කියන්නේ machine 1 එකේ sample size එක නේද? මෙතනත් අර වෙනස් විදිහකට තියෙන sample size එක 40 hours ලු. machine 2 for 50 hours. ඒ කියන්නේ machine 2 එකේ machine 2 එක observe කරලා තියෙනවා. ඒ කියන්නේ නිරීක්ෂණය කරලා තියෙනවා 50 hours. ඒ කියන්නේ sample size එක කීයද? 50 hours. එතකොට the average productivity of the items per hour and the standard deviation for each machine is recorded below. sample දෙක අපි මෙතනින් දන්නවා කීයද? n1 සමානයි 40යි n2 සමානයි 50යි. ඊට පස්සේ කියනවා average productivity of items per hour and the standard deviation for each machine is recorded below. දැන් මෙතන machine 1 එකේ machine 2 එක තියෙනවා. average එක දීලා තියෙනවා 61.4 කියලා. මෙතන average එක දීලා තියෙනවා 59.5 කියලා. මේ මොකද්ද මේ දීලා තියෙන්නේ? මේ productivity එක. average productivity එක sample එකට අදාළව. මොකද අපි mu1 mu1 mu2 අතර compare කරලා අපි කරන්න හදන්නේ. ඒකට mu1 mu2 නෙමෙයි මේ දීලා තියෙන්නේ. මේ දීලා තියෙන්නේ sample එකක් select කරලා ඒ sample එකට අදාළව තමයි දීලා තියෙන්නේ. අනිත් එක තමයි මෙතන වැදගත්ම දේ n එක මෙතන n සමානයි 40යි මෙතන n සමානයි 50යි. ඒ කියන්නේ n එක 30ට වඩා වැඩි. එතකොට මෙතන මේක සිග්මා උනත් එකයි s උනත් එකයි. සිම්බල් එක විතරයි මාරු වෙන්නේ. මොකද මෙතන අපි හොයන්නේ 1 - alpha 100% confidence interval for mu1 - mu2. සිග්මා එක දන්නවා උනත් එකයි සිග්මා එක නොදන්නවා උනත් sample size එක 30ට වඩා වැඩි නම් අපිට අර විදිය දාන්න පුළුවන්. එතකොට average එක මෙහෙම දීලා තිනවා. standard deviation එක. එතකොට මේක අපි ගම්මු මේ true standard deviation එක කියලා ඔන්න සලකමු. එතකොට මෙතන කියනවා find 95% confidence interval estimate to compare the two machines. කියන්නේ machine දෙකේ mu1 - mu2 compare කරලා බලමු කියලායි තමයි මම කියන්නේ. එතකොට ඒක කරන්න අපි අර කලින් කිය විදිහට
confidence interval එක හොයලා Z අර alpha අගයන් ආදේශ කළා mu1 mu2 කොහොමද ඒකට ඍණාගයන් දෙන්නේ ධනාගයන් දෙන්නේ ධනාගයන් එනවනම් mu ඒ කියන්නේ පළවෙනි මැෂින් එක හොඳයි ඍණාගයන් එනවනම් දෙවෙනි මැෂින් එක හොඳයි අන්න ඒ විදිහට අපි කම්පෙයාර් කරලා තමයි මෙතන කරන්න තියෙන්නේ ඊට පස්සේ ගානේ දත්ත ටික මෙතනින් ලියාගත්තොත් machine 1 එක මෙතන ලියාගත්ත machine 2 එක මෙතන. එතකොට N1 එක 40 hours, N2 එක 50 hours sample sizes මේවා. ඊට පස්සේ X bar දීලා තියෙනවා 61.4 කියලා, S bar 2 දීලා තියෙනවා 59.5 කියලා. එතකොට මම මෙතන ගත්තේ කෙලින්ම මේ population එකේම කියලා සැලකුවා. මොකද n එක greater than 30 හින්දා ඒ අනුව 3.1 sigma 2 2.8 ඊට පස්සේ මේ මෙතන mu කියන්නේ මොකද්ද අදහස් කරන්නේ? අදහස් කරන්නේ mu කියන්නේ average productivity of items per hour. කියන්නේ productivity of items per hour එක average එක. අපි මොකද මේ අපි මෙතන මේ ගන්න හදන්නේ සාමාන්‍ය අගයක්. ඒ කියන්නේ මුළු ඒ කියන්නේ පැය යම් ප්‍රමාණයක් සලකලා පැය එකකදී සැලකුවොත් එකයිනේ ඉන්නේ. එතකොට පැය එකකදී සැලකුවොත් එක observation එකයි. අපි sample 50ක් ගන්නවා. අන්න ඒ විදිහට පැය 50ක බැලුවොත් productivity of items per hour බැලුවොත් average එක කොච්චරක්ද කියලා තමයි මේ mu වලින් අදහස් කරන්නේ. අනුව mu1 mu2 නේ මෙතන මෙයා compare කරන්න කියන්නේ. 95% confidence interval එකක් දීලා තිබ්බා. ඒ අනුව මෙන්න මෙතන ලියාගත්තොත් 1 alpha 0.95. ඒතකොට alpha මෙන්න මෙච්චරයි කියලා එනවා. ඒ අනුව අපි දැන් මේක ගොඩක් සැරයක් ගන්න කරා. ඒ අනුව Z alpha by 2 සමාන 1.96යි කියලා එනවා. ඒ අනුව අර මේ විදිහට අර තියරි සමීකරණ ලියාගත්ත මෙන්න මේ විදිහට ලියාගත්ත. එතකොට මෙතන අගයන් ආදේශ කරලා තියෙන S bar 1 කීයද 61.4යි 59.5යි. එනවා මෙතෙන් Z alpha by 2 කීයද 1.96යි sigma 1 කීයද 3.1යි. මෙතන 40යි sigma 2 කීයද 2.8යි. ඊට පස්සේ n2 50යි. මේ විදිහට මෙන්න මෙතෙන්ට අගයන් ආදේශ කරලා මෙන්න මෙතන එනවා. අපිට 195ක් විශ්වාසයි මේ දෙක අතර ඩිෆරන්ස් එක 0.06 3.1 අතර වෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් mu1 නේ මෙතන වැඩි වෙලා තින්නේ. ඒ අනුව පළවෙනි මැෂින් එකේ productivity එක හොඳයි කියලා අපිට නිගමනයකට එන්න පුළුවන්. ඊට පස්සේ ගණන් හදන ආකාරය ගත්තොත් මම මෙන්න මේකක් තියෙන්නේ 1 alpha 100% confidence interval for mu1 mu2 when sigma 1 is squared and sigma 2 are not known. ඒ කියන්නේ unknown. ඒ කියන්නේ අනික n එක less than 30 greater than 30 උනත් මං කිව්වා අර කලින් විදියටම sigma 1 වෙනුවට S1 ආදේශ කරගෙන මෙතෙන්ද Z alpha by 2 ඒක අපි අර population දෙකක් තියෙන අවස්ථාවේ මෙන්න population එකක් තියෙන අවස්ථාවේදීත් අපි මේ විදියට ගණන් හැදුවා. මම අර කලිනුත් කිව්වා මෙතන අපි අර population එකක් තියෙන අවස්ථාවේදී මම කිව්වා මෙතන t distribution වලට ගිහිල්ලා තමයි අපි ගණන් හදන්නේ කියලා. හරිද? එතකොට මෙතනදී sigma 1 එකයි sigma 2 එකයි අපි දන්නේ නැහැ. හැබැයි ඒ දෙකම එක අගයක් කියලා අපි සලකනවා. ඒ කියන්නේ හැම ගානකදීම මෙතනදී ඒ දෙකම එක අගයක් කියලා සලකනවා. එතකොට මේක තීරියක් විදිහට අපි දන්නවා S bar 1 S bar 2 normally distributed වෙලා තියෙනවා mu S bar 1 S bar 2 පාරක් sigma S bar 1 S bar 2 එක අපි දන්න තීරිය Z එක මෙතෙන් ආදේශ කරාම S bar 1 S bar 2 sigma mu S bar 1 S bar 2 sigma S bar 1 S bar 2 එතකොට මේ වගේ අපි දන්නවා. ඒ කියන්නේ මේ අගය මෙතන mu S bar 1 එක සමාන වෙන්නේ mu1 mu2 වලට sigma S bar 1 එන්න මේකට සමාන වෙනවා. ඊට පස්සේ මේක මෙතෙන්ට ආදේශ කරාම S bar 1 S bar 2 mu1 mu2 මෙතනදී sigma 1 එකයි sigma 2 එකයි සමානයි. අනු sigma එක පිටට ගත්තොත් මෙතන sigma squared එකක් එනවනේ. sigma squared එක එළියට ගත්තාම sigma වෙලා එනවා square root 1/n1 plus 1/n2 කියලා ගත්තා. ඊට පස්සේ මෙතෙන්ට අපිට එනවා Z අගය S bar 1 S bar 2 mu1 mu2 sigma වාරයක් 1 sigma වාරයක් square root 1/n1 plus 1/n2 කියලා එනවා. නමුත් දැන් මෙතනින් පස්සේ අපිට Z distribution වලින් ගන්න බෑ. මොකද මම කලිනුත් කිව්වා n එක 30 වලට වඩා අඩු වුණොත් අනිවාර්යයෙන්ම tree distribution එකට යන්න වෙනවා. එතකොට මෙතනදී t සමානයි කියලා ලියනවා S bar 1 then S bar 1 S bar 2 mu1 mu2 over මෙතන මේ sigma වෙනුවට අපි අලුතෙන් standard deviation එකක් ගේනවා SP කියලා. SP වලට කියන අපි pooled sample standard deviation එක කියලා. pooled
pooled sample standard deviation එක කියලා. එතකොට square root 1 over n1 plus 1 over n2 කියලා ලියනවා. එතකොට මෙතනදී මෙන්න මේ විදිහට t එක අපි ආදේශ කරනවා. එතකොට අපි අර කලින් ඒ වගේ අර මෙතෙන්ට මෙන්න මේක තෘප්ත කරන්නේ. ඒ කියන්නේ ඒ තෘප්ත කර මෙන්න මේ වගේ එකට අපි ගත්තේ තෘප්ත කරේ අර ගොඩාක් ලොකු ඒ කියන්නේ ගොඩාක් ලොකු ප්‍රකාශනයන්නේ අර Z වලට කොහොම දාගෙන ඒ වගේ මෙන්න මේක t එක මෙන්න මෙතන තියෙන t එක අන්න ඒ විදිහට දාලා තෘප්ත කරගෙන පහලට ආවහම අවසාන උත්තරේ මෙන්න මේ විදිහ එකක් ගන්න පුළුවන්. මම අර මේව අර සීමා දෙක ලිමිට් දෙක දැම්මේ නැහැ ගොඩාක් ලොකු වෙනවා මෙතන. ඊට පස්සේ මෙතන එතකොට ගත්තොත් මෙතන කොහොමද මේ pooled sample standard deviation එක හොයන්නේ? එතකොට pooled sample standard deviation එක සමාන වෙනවා square root n1 minus 1 වාරයක් s1 squared plus n2 minus 1 වාරයක් s2 squared over n1 plus n2 minus 2. මෙතන n1 කියන්නේ මොකද්ද? පළවෙනි population එකට අදාළ sample size එක. s1 කියන්නේ මොකද්ද? පළවෙනි population එකේ standard deviation එක. n2 කියන්නේ මොකද්ද? දෙවෙනි එකේ ඒ දෙක. එතකොට n1 plus n2 කියන්නේ sample sizes දෙක. මෙතන දැන් මෙතන මෙන්න මේ විදිහට SP එනවා නම් ඊට පස්සේ මෙතන අපි ගන්න අවශ්‍ය 1 minus alpha 100% confidence interval for mu 1 minus mu 2 when sigma 1 squared equals sigma 2 squared equals sigma වලට unknown ඒක unknown දන්නේ නැහෙනි n1 n2 30 වලට වඩා අඩු වෙන අවස්ථාවේදී මෙන්න මේක ලියන්න පුළුවන්. s bar 1 minus s bar 2 වලට අපි ආගෙන දන්නවා. sp යගේ මෙන්න මෙතනින් හොයාගන්න පුළුවන්. n1 n2 දන්නවා. tn1 plus n2 minus 2 වලට alpha by 2 මේක කොහොමද හොයන්නේ? මේකේ සංයුත්තයේ degree of freedom එක n1 plus n2 minus 2 කියලා අපිට හොයාගන්න පුළුවන්. ඒ අනුව degree of freedom එක මෙන්න මේ විදිහට හොයාගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඕනේ මොකද්ද? alpha බලාගේ. ඒ කියන්නේ මෙතන 1 කියලා තියෙනවා 1 minus alpha 100% බලාගයක්. ඒ අනුව මේක මේ විදිහට ගහගත්තා. එතනින් එන alpha බෙදීම දෙකෙන් එන අගයයි මෙන්න මෙතනින් එන අගය මෙන්න මෙතන තෘප්ත කරන අගයකුයි මෙන්න මෙතෙන් ආදේශ කරලා අපිට මේ අන්තිම උත්තරයට යන්න පුළුවන්. ඊට පස්සේ මම ගානකට එන්නම්. මෙතන example 3.2 එක ටියුට් එකේ ගාන. එතකොට මෙතන කියලා තියෙනවා two groups of students conducted compression test on concrete cubes made from two concrete mixtures A and B. To compare the two mixtures, a random sample of 7 cubes from A and a random sample of 6 cubes from B was selected and the compressive strength were measured. මෙතන කියන්නේ groups දෙකක් තියෙනවා students ලාගේ. ඒ කියන්නේ population දෙකක් තියෙනවා. conducted compression test on concrete cubes. ඒ කියන්නේ compression test එකක් කරලා තියෙනවා concrete cube වලින්. ඒ කියන්නේ concrete cube වල strength එක මනින්න වගේ දෙයක් තමයි test එකක් කරලා තියෙන්නේ. එතකොට මෙතනදී මේකලෝ සිලෙක්ට් කරගෙන තියෙනවා concrete mixtures A and B. groups දෙක A and B කියලා හිතුවොත් ඒකලෝ සිලෙක්ට් කරගෙන තියෙනවා concrete mixtures දෙකක් A and B කියලා. ඊට පස්සේ කියනවා to compare the two mixtures, a random sample of 7 cubes from A and a random sample of 6 cubes from B was selected. ඒ කියන්නේ මෙතන compare කිරීම සඳහා මේගොල්ලෝ A කියන අය මේ sample කීයක් ගන්නවද? 7ක් ගන්නවා. එතකොට B කියන අය sample 6ක් ගන්නවා. එතකොට NA සමානයි 7යි B සමානයි 6යි කියලා එනවා. එතකොට ඊට පස්සේ ඒගොල්ලෝ එහෙම check කළා compressive strength එහෙම cube යම් ප්‍රමාණයක් select කරානේ. එතකොට select කළා. එතකොට compressive strength measured compressive strength එක measured කරලා තියෙනවා. the result were given below. එතකොට දීලා තියෙනවා මෙතන AB වල result දීලා තියෙනවා. එතකොට mean compressive strength එක A වල 27.6 කියනවා. B වල 27.1 කියනවා. ඊට පස්සේ standard deviation එක 0.2 එකයි 0.1 කියලා කියනවා. හරි ඊට පස්සේ මෙතන අර මුලින්ම අපි අර අවබෝධ කරගන්න ඕනේ දේ තමයි මෙතන random variable එක මොකද්ද මෙතන x මොකද්ද compressive strength එක. මෙතන අපි මනින්නේ මොනවද? කියන්නේ අතන අපි බල්බ් වල ලයිෆ් ටයිම් එක මනිනවා වගේ මෙතන මනින්නේ මොකද්ද? අපි මනින්නේ concrete cube එකක compressive strength එක. compression strength එක. compression strength එක මනින්න තමයි අපි මේ ටෙස්ට් එක කරලා තියෙන්නේ. එතකොට මේක random variable එක මොකද්ද? compressive strength එක. එතකොට මෙතන NA දීලා තියෙනවා. මෙතන NA දුන්න 7යි කියලා, NB දුන්න 6යි කියලා. ඊට පස්සේ මෙතන
කියලා තියෙනවා mean compressive strength එක. මේ තියෙන sample එකට අදාළ result ටික. හරිද බං? එතකොට x bar a දීලා තිනවා 27.6 කියලා. x bar b දීලා තිනවා 27.1 කියලා. එතකොට ඊට පස්සේ මේ standard deviation දීලා තිනවා. මෙතන තව වැදගත් දෙයක් තියෙනවා බං. මොකද මෙතන n1 උයි n2 උයි 30ට වඩා අඩුයි. 30ට වඩා අඩුයි නම් අනිවාර්යයෙන්ම මේක t distribution එකකටම යන්න ඕන ගානන්නේ. හරිද බං? එතකොට මෙතන standard deviation එක SA වල මේ කියන්නේ sample එකට අදාළව 0.2 කියලා දීලා තියෙනවා. B වලට අදාළව 0.1 කියලා දීලා තියෙනවා. එතකොට ඊට පස්සේ කියනවා ගානේ assuming compressive strength are normally distributed with equal variances. මෙතන කියනවා assume කරනලු compressive strength were normally distributed with equal variances. ඒ කියන්නේ මේ දෙකටම අදාළ. ඒ කියන්නේ මේ population දෙකටම අදාළ standard deviation එක equal. ඒ කියන්නේ අර අපි අර කතා කරේ t distribution ගන්න නම් අර n1 n2 වලට අදාළව sigma 1 sigma 2 එක සමාන වෙන්න ඕනේ. අන්න ඒක තමයි මෙතන කියලා තියෙනවා. strength were normally distributed with equal variances. හරි ඊට පස්සේ කියනවා test whether there is a difference in compressive strength between two mixtures. ටෙස්ට් කරන්නලු මේ දෙක අතර compressive strength එක කියන්නේ mean compressive strength එකේ වෙනසක් තියෙනවද නැද්ද කියලා. ඒ කියන්නේ μ1 μ2 හොයන්න කියලානේ මේ කියන්නේ. ඊට පස්සේ මේකේ degree of freedom එක අපි ගණනය කරගත්තොත් n1 n2 2 n1 n2 ඊට පස්සේ මෙතනින් ගත්තොත් n1 n2 කීයද n1 කීයද 7යි 6යි 13යි ඉතින් දෙක අඩු කරාම 11යි. එතකොට මේකට අදාළව අපි ගන්නෙ කොහොමද? අපි අර කලින් තියරින් ආපු සීමා ලිමිට් දෙක මොකද්ද? මෙන්න මේ දෙක by a minus අර 1 2 වෙනකොට ab දැම්ම. එතකොට t alpha by 2 n1 n2 2. එතකොට මෙතන තියෙනවා pooled standard deviation එක. ඊට පස්සේ මෙතනින් අර සාමාන්‍ය විදියට සූත්‍රය දාන්න තියෙන්නේ. එතකොට අපි s bar a s bar b දන්නවා. sp හොයාගන්න පුළුවන්. nb දන්නවා. කොහොමද අපි sp හොයන්නේ? sp එක හොයන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා n1 n2 අපි දන්නවනේ n1 කීයද 7යි 7න් එකක් ගියම 6යි s1 මෙන්න මේ මාර්ගය දාලා මෙන්න මෙතනින් ගන්න පුළුවන් sp මෙන්න මේ අගය කියලා අපිට සලකන්න පුළුවන්. එතකොට අපි sp දන්නවා. දැන් අපි කොහොමද මෙන්න මේක හොයන්නේ? මේක හොයන්නේ කොහොමද? 1 දැන් මෙතන කියලා නෑ 90 මේ 1 alpha confidence interval එක කීයද කියලා. කීයද කියලා දීලා නැති හැම අවස්ථාවකම අපි 95 කියලා ගන්නවා. හරිද? ඊට පස්සේ මෙතන 1 alpha 95 නම් 0.95 alpha මෙන්න මෙච්චරයි කියලා එනවා 0.0255 මේ දෙකට බෙදුවාම එතකොට මෙතන කියනවා t alpha by 2 n1 n2 2 නේ හොයන්න ඕනේ. ඒ අනුව මෙතන degree of freedom එක ආවා අපිට 11යි කියලා. ඒ අනුව ඒකට අදාළව t මෙන්න මේ alpha වල අගය t alpha by 2 වල අගය මෙන්න මේකට අදාළ මෙන්න මෙතන ගියා. මෙන්න මෙතනින් යම් අගයක් තියෙනවා. අන්න ඒ අගය මෙන්න මේක කියලා එනවා. මේක අරන් ගිහිල්ලා මෙන්න මෙතෙන්ට ආදේශ කරා නම් අපිට අන්තිම උත්තරේ ගන්න පුළුවන්. එතකොට මෙතෙන්ට ගත්තොත් 27.6 මෙන්න මෙතනින් ගත්තා. මේ දෙක මෙතෙන් ආදේශ කරා plus or minus t alpha වලගේ මෙන්න මෙතනින් ආවා. මෙන්න මේක උත්තරේ එනවා. එතකොට මෙතනින් ගත්තොත් sp ආවා මෙන්න මෙතනින්. ඊට පස්සේ sample sizes දෙක ආදේශ කරා මෙන්න මෙහෙම අගයක් අපිට එනවා. එතකොට mu a minus mu b මෙන්න මෙහෙම ධන උත්තර ආවේ. ඒ අනුව අනිවාර්යයෙන්ම ඒ කණ්ඩායමේ compressive strength එක ඒ කියන්නේ මේ concrete cube වල compressive strength එක is greater than b කියලා අපිට ලියන්න පුළුවන්. ඊළඟ ගණන් ආකාරයට කියොත් නම් සාමාන්‍යයෙන් මේක ටිකක් වෙනස් ආකාරයක්. ඒ කියන්නේ අපි මම මේක sampling distribution එකේදී මේ වගේ ඒ කියන්නේ මේ වගේ ආකාරයක් තිබුණෙත් නැහැ. ඒ වගේම මේක මෙච්චර වෙලා අපි මූලික ක්‍රම මගිනුත් මේ වගේ ඒවා කරේ නැහැ. ඒ කියන්නේ මෙතනදී අනිවාර්යෙන් population ඒ කියන්නේ මේක population එක අවස්ථා දෙකකට සැලකීමක් තමයි මෙතන කරන්නේ. එතකොට මේකේ ආකාරය කියොත් estimation of the difference between two means when the samples are not dependent. Samples are not independent. ඒ කියන්නේ මෙතනදී difference between two means දෙකක් අතර පරතරයක් තමයි ගන්නෙ. නමුත් samples are dependent. ඒ කියන්නේ sample එක අනිත් එක මත රඳා පවතිනවා. ඒ කියන්නේ අපි මෙච්චර ගාල් ගත්තේ population දෙකක් සැලකුවා. population හිතන්න A company B company. මෙයා light bulb හදනවා මෙයා light bulb හදනවා වෙනස් වර්ගය. එතකොට මේ දෙක අතර සම්බන්ධයක් නැහැ නේ කිසි.
එහෙම බලලා අපි mu1 mu2 අතර යම් ඩිෆරන්ස් එකක් සලකනවා. දැන් මෙතන difference between two means දෙකක් තියෙන්න ඕනේ. mean දෙකක් තියෙන්න ඕනේ. හැබැයි එකම population එක මේ ගන්න. ඒ කියන්නේ samples රඳා පවතිනවා එකක් මත. ඒ කියන්නේ samples are not independent කියන්නේ samples are dependent. sample ඒ කියන්නේ රඳා පවතිනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක් මම උදාහරණයක් ගත්තොත් හිතන්න දැන් අපි අතනදී කම්පැනි දෙකක් තේරුවා. නමුත් මෙතන ඉන්න population එක අවස්ථා දෙකකදී සැලකීමක්. මෙන්න මේ වගේ අවස්ථාවක්. හිතන්න තෝරාගත් පිරිසක් සඳහා ඩයට් ප්ලෑන් එකක් කරනවා යයි ගන්න. ඒ කියන්නේ ඩයට් ප්ලෑන් ගන්නවා. එතකොට එහෙම එකක් අපි කරනවා කියලා ගත්තොත් දැන් ඩයට් ප්ලෑන් එතකොට අපි වෙන් කරලා ගන්නේ එකම පිරිසන්නේම. එතකොට ඩයට් ප්ලෑන් එකට කලින් දත්ත ටික අපි මෙහෙම ලියා ගන්නවා. හරිද? ඩයට් ප්ලෑන් එකට පසු දත්ත මෙහෙම සටහන් කරගන්නවා. එතකොට මෙතනදිත් අපිට මීන් දෙකක් අරගෙන ඒ මීන් දෙක අතර වෙනසක් ගන්න පුළුවන්. නමුත් මෙතන එකම වෙනස මොකද්ද? මෙහිදී අවස්ථා දෙකේදීම සාම්පල් වූයේ එකම පිරිසක් කිය. නමුත් කලින් අවස්ථාවල සාම්පල් වෙනස් සාම්පල් රඳා පවතීමක් නැත. නමුත් මෙතන එකම පිරිසක් කිය දෙපිරිසක් නොවේ. එනම් population දෙකක් නොවේ. එනම් population එකක එකම population එකක අවස්ථා දෙකක් කිය. ඒ කියන්නේ paired observations යයි කියනුවේ ඒ වේ. paired observation එක කියන්නේ එකම population එකේ අවස්ථා දෙකකට තමයි අපි මේ ගණන් ආකාරය හදන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේක අපි මෙච්චර දුරට කතා කරගෙන ආපු ආකාර වලින් වෙනස්ම ආකාරයක්. ඒ කියන්නේ මේක ගානකින්ම තමයි බං අල්ල ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් අර කිව්වට මම මේක තියරිය මෙහෙම විස්තර කරන්නම්. ගානකින් ගත්තොත් බං මේක වෙන පොඩි දෙයක් තියෙන්නේ. එතකොට ගත්තොත් මෙතන මෙයා කියනවා අපි මෙච්චර වෙලා කතා කරේ රැන්ඩම් වේරියබල් එකේ උනේ මොකද්ද? x. හරිද? එතකොට මෙතනදී මේ ආකාරයේදී රැන්ඩම් වේරියබල් එක di කියලා ගන්නවා. මේක new random variable එක කියලා ලියනවා. එතකොට di අපි හොයන්නේ කොහොමද? කලින් අවස්ථාවල x කියන්නේ නිකන් සාමාන්‍ය දත්තයක්. මෙතන di අපිට හොයන්න ඕනේ. නෝ di හොයන්න කොහොමද? di සමාන වෙනවා before the diet plan. ඒ කියන්නේ diet plan එක, ඒ කියන්නේ මෙතන diet plan එක කියන අපේ weight එක අඩු කරන්න යන්නේ කරන්නේ. එතකොට මෙතන diet plan එක conduct කරන්න කලින් මෙයාගේ බර බලනවා. ඒක conduct කරනවා හිතන්න 2 weeks වලින් conduct කරලා ඉවරුණා කියලා. එහෙම 2 weeks ගියාට පස්සේ මෙයාගේ බලනවා. එතකොට මේ අගයන් දෙක අතර අනිවාර්ය වෙනසක් තියෙන්න බෑ diet plan එක හරිනම්. අන්න ඒ වගේ diet plan එක දැන් mu1 mu2 මෙතන බලනවා අපි diet plan එකේ progress එක මනින්න. හිතන්නකො මෙතන mu1ට කියන්නේ මෙතනෙන්ට වගේ මේ before එකට වඩා after එක වැඩි වුණොත් මොකද වෙන්නේ? එහෙනම් diet plan එකෙන් කිසි තේරුමක් නැහැ නේ. අන්න ඒ වගේ කියන්නේ diet plan එක මොකක් හරි එකම පිරිසක්, ඒ කියන්නේ හිතන්න මොකක් හරි එකම පිරිසක් මේ ආරම්භය මොනවා හරි කරනවා, ඒ කියන්නේ මොකක් හරි ටෙස්ට් එකක් කරනවා. එතකොට ඒ දෙකේ සාර්ථකත්වය, ඒ කියන්නේ වැඩපිළිවෙල අදාළ කියන්නේ ප්‍රොසීජර් සාර්ථකත්වයේ ප්‍රෝග්‍රස් එක මනින්නනේ අපි හැම වෙලාවෙම මේ අන්න ඒක මනින්න තමයි මේ ක්‍රමය අපි ගන්න. එතකොට මෙතන di normally distributed වෙලා තියෙනවා mu d සහ sigma d. මෙතන මේ mu d කියලා අදහස් කරන්නේ mu d කියන්නේ mu1 mu2 මයි. කියන්නේ මෙතන අර අපි සාමාන්‍ය සලකන්නේ mu1 අන්න ඒකමයි මෙතන mu d කියන්නේ. sigma d කියලා වෙනම එකක් තියෙනවා. ඊට පස්සේ d bar කියන්නේ මොකද? මේ di කියලා සලකපු random variable එකේ අර අපි x කියලා මෙතන ඉස්සලකොත් x bar ගන්න. අන්න ඒ වගේ. මෙතන d bar. එතකොට අන්න ඒක normally distributed වෙලා තියෙනවා mu d සහ sigma d බෙදීම √n අතර. එතකොට අපි කලින් විස්තර කරා x bar is the point estimate of mu x bar. හරිනේ මම. එතකොට මම ඔය කලින් කියලා තියෙනවානේ. අන්න ඒ වගේම මෙතනදී d bar is the point estimate of mu d. ඒ කියන්නේ d bar මොකද්ද? point estimate එක. ඒ කියන්නේ අපි අර නිමානය කරලා ගන්න population එකේ sample එකේ. අන්න ඒක point estimate of mu d කියලා කියනවා. ඊට පස්සේ මෙන්න මෙතන අර සාමාන්‍ය විදිහට අපි මෙහෙම ලියනවා. මොකද්ද මෙතනදි කරන්නේ? 1 - alpha 100% confidence interval for mu d නැත්නම් mu1 - mu2 when sigma 1 and sigma 2 unknown වගේම මේක මොන
අවස්ථාවක්ද ඩිපෙන්ඩඩ්. ඉන්ඩිපෙන්ඩන්ට් නෙමෙයි ඩිපෙන්ඩඩ්. ඒ කියන්නේ 1 minus alpha 100% confidence interval for mu1 minus mu2 when sigma 1 and sigma 2 unknown. මෙතනදී මේක paired observation නැත්නම් මේක dependent. එතකොට probability එක d bar minus d alpha by 2 n minus 1 sd over root n mu d කියන්නේ mu1 minus mu2 less than d bar plus d alpha by 2 n minus 1 sd over root n. මෙතනදී මේ SD කියන්නේ මේ විතර D bar කියන්නේ මේකේ mean එක RS bar වගේම මේකේ mean එක. එතකොට SD කියන්නේ මොකද්ද? standard deviation එක. එතකොට D bar ගන්නේ කොහමද? D bar සමානයි sigma di බෙදීම n. මේක ගණන් වලදී විස්තර කරන්න මම මොකද්ද වෙන්නේ කියලා. D bar කියන්නේ sigma di බෙදීම n කියලා හිතන්න. SD කියන්නේ square root sigma di minus d bar squared over n minus 1. මෙතන හැම වෙලාවෙම ගන්නේ degree of freedom එක. මේක අර අලුතෙන්ම ආකාරයක් සාමාන්‍යයෙන් තියරියකින් නම් මේක අල්ල ගන්න අමාරුයි. ගානකින් මොකද්ද වෙන්නේ කියලා අපි සාකච්ඡා කරමු බං.